Hi. අද අපි TikTok එකේ ටිකක් වයිරල් ගියපු ෆ්‍රේග්‍රන්සස් වර්ගයක් බලමු. So මුලින්ම තියෙනවා ලතාෆා කම්රා එක. ඔයාලා හැමෝම වගේ දන්න පර්ෆියුම් එක. Easy 10 out of 10. 10 out of 10. Lattafa Khamrah 10 out of 10. Next ඒගොල්ලන්ගේ ලයින් එකේ වෙන කම්රා කාවා එක තියෙනවා. Similar. මේකට වඩා කලින් එකට වඩා පොඩ්ඩක් මැස්කියුලින්. Okay. So 9 out of 10? 9 out of 10. සාමාන්‍යයෙන් ගායි කෙනෙක්ට මේ දෙකෙන් ඔයා මොකද රෙකමන්ඩ් කරන්නේ? කාවා. කාවා. Okay. So දෙකම හොඳ පර්ෆියුම්ස් දෙකක්, දෙකම යුනිසෙක්ස් පර්ෆියුම්ස් දෙකක්. Compared to Khamrah කාවා එක චුට්ටක් මැස්කියුලින්. පර්සනලි දෙකම ඕන කෙනෙක්ට යූස් කරන්න පුළුවන්. මම කාවා එකට වඩා, sorry, Kamrah එකට වඩා කාවා එක ප්‍රෙෆර් කරන මැස්කියුලින් නිසා ඔය දෙකම සුපිරි පර්ෆියුම්ස් දෙකක්. So ඊළඟට අපිට තියෙනවා අසාද් දෙක. Who made this viral? It's bad. 5 out of 10. Lattafa Azad 5 out of 10. Personally මටත් එච්චර සෙට් වෙන එකක් නෙමෙයි. Try out කරලා බලන්න. සින්තටික් ස්මෙල් එකක් එන්නේ ගහපු ගමන් පස්සේ ඩවුන් නම් ෂේප්. Try out කරලා බලන්න. පර්සනලි මං කැමති එකක් නෙමෙයි. Next අපිට තියෙනවා අසාද් බෝබන්. Oh, nice. 9 out of 10. It's really nice. Azad Bourbon, 9 out of 10. Azzaro Most Wanted එකට සිමිලර් ස්මෙල් එකක් එන්නේ. නයිස් පර්ෆියුම් එකක්. හොඳ ලොන්ජිවිටි එකක් තියෙන පර්ෆියුම් එකක්. ඩේට් නයිට් එකට හොඳයි. ඊළඟට අපිට තියෙනවා ලතාෆා ෆඛර්. 8 out of 10. 8 out of 10. 8 out of 10, YSL එකට සිමිලර් ස්මෙල් එකක් එන්නේ සාමාන්‍ය ඔෆිස් වෙයා කරන්න නයිස් පර්ෆියුම් එකක්. Next අපිට තියෙනවා Club de Nuit එක. Creed smell එක. Yes. 8.5 out of 10. 8.5 out of 10. Creed එකේ ක්ලෝන් එකක් actually, nice smell එකක් තියෙන්නේ. ඩේලි වෙයා කරන ඔෆිස් එකට දාන්න එහෙම සුපිරි පර්ෆියුම් එකක්. Next we have Afnan 9 PM. 8 out of 10. 8 out of 10, Afnan 9 PM, sweet fragrance එක, හොඳ longevity එකක් තියෙනවා. සාමාන්‍යයෙන් ඉවිනිං ඉවෙන්ට් එකට ගන්න හොඳ nice perfume එකක්. And then next Hayati Black එක. 6 out of 10. 6 out of 10. Hayati Black, 6 out of 10. සාමාන්‍ය ඔෆිස් ගන්න හොඳයි. Invictus එකේ ක්ලෝන් එකක් සාමාන්‍ය ඔයගොල්ලෝ රසාසි හවාස් නැත්තම් රේහන් පැසිෆික් වගේ ඒවට කැමති නම් ඒකට සිමිලර් ස්මෙල් එකක් තියෙන්නේ. And then at last අපිට තියෙනවා Badial Oud Glory එක. Nice one. Really nice. 9 out of 10. 9 out of 10, හොඳ ස්මෙල් එකක් තියෙන පර්ෆියුම් එකක්. සාමාන්‍යයෙන් pineapple and creamy smell එකක් එන්නේ. Nice perfume, try out කරලා බලන්න. So that's pretty much it. තව වීඩියෝ එකකින් සෙට් වෙමු.